දැන් අග්‍රාමාත්‍යතුමිය ගිරවෙක් වගේ ලියලා දෙන එක කියනවා කියලාද මේ වසන්ත මැතිතුමා කියන්නේ? අගමැතිතුමිය නම් උත්තර දෙන්නේ. ඒක හරියට බලලා ඒ තහවුරු අරගෙන කියන්න ඕනේ. ඒ නිසා පිළිතුරු ලබා දීමේ වැරද්දක් නිලධාරීන් විසින් කරලා තියෙනවා. JP එකේ මාලිමාවේ හරිනි අග්‍රාමාත්‍යතුමියගේ පිළිතුරු වැරදි කියලා JP එකේ අපේ වසන්ත මැතිතුමා ඇවිල්ලා දිගින් දිගටම ප්‍රහාර එල්ල කරනවා. වසන්ත මැතිතුමා දීර්ඝ පැහැදිලි කිරීමක් කරා. දැන් මට තියෙන පළවෙනි ප්‍රශ්නේ එතුමා මාව කෝට් කරේ. මම රොකට් එක ගැන කතා කරන්නේ නෑ. මම කතා කරේ නෑ. මම එතුමියගේ රටේ දෙවනි පුරවැසියා අග්‍රාමාත්‍යතුමියගෙන් මම ප්‍රශ්නයක් අහනවා. මේ සුප්‍රීම් සෙට් එකට රජයේ මුදල් යොදවලා තියේද? මේකෙන් යම්කිසි ලාභයක් රටට ඇවිල්ලා තියෙනවා. හරි සරල ප්‍රශ්න දෙකක් ඇහුවා. එකක් ලංකාවේ මුදල් යොදවලා තියේද? මේකේ ප්‍රතිලාභයක් ලංකාවට ඇවිල්ලා තියෙනවා. හරි සරල ප්‍රශ්නයක්. ඊට පස්සේ එතුමිය ඒකට පිළිතුරු ලබා දෙනවා ලංකාවේ 1 රුපියලක්වත් වැය වෙලා නැහැ කියලා. දැන් වසන්ත මැතිතුමා පිළිතුරු දෙනකොට එතුමත් පිළිතුරු දෙනවා 1 රුපියලක්වත් වැය වෙලා නැහැ කියලා. අපේ චතුරංග මැතිතුමත් එහා පැත්තේ වාඩි වෙලා හිටියා. ඊට පස්සේ අග්‍රාමාත්‍යතුමිය කිව්වා එක අවුරුද්දකට මම දැන් මිලියන 80000ක් ආදායමක් ලැබිලා තියෙනවා කියලා. වසන්ත මැතිතුමා කියනවා නෑ 80000ක් නෙමෙයි ලැබිලා තියෙන්නේ මිලියන 300ක්. ලක්ෂ 3000ක ආදායමක් ලැබිලා තියෙනවා කියලා. මේක ඔබතුමන්ලා බේර ගන්න ඕන ප්‍රශ්නයක්. මේකේ මිලියන 80000ක් දාවේ මිලියන 300ක් දාවේ කියලා ඔබතුමන්ලා බේර ගන්න. මොකද අපි අහපු ප්‍රශ්නේ තමයි මේකේ රජයේ මුදල් නාස්ති වුණාද? මොකද අරගලේ කාලේ බෝඩ් එක අල්ලන් හිටියේ 1.11ක් ගාලා චිචි මෙච්චර ගාණක් රොකට් යවන්න වියදම් කරා කියලා. දැන් අද දෙන්නම කියනවා 1 රුපියලක්වත් වැය කරලා නැහැ කියලා. දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි හිටපු ආණ්ඩුවල නේ මම දන්නේ දැන් සිස්ටම් වෙනස් වෙලාද කියලා. ඉස්සර නම් අග්‍රාමාත්‍යතුමියගෙන් ප්‍රශ්නයක් ඇහුවා. ඉස්සෙල්ලම අග්‍රාමාත්‍යතුමිය ප්‍රශ්නේ යොමු කරන්නේ අග්‍රාමාත්‍යාංශයේ ලේකම්තුමා. ලේකම්තුමා අදාළ අමාත්‍යාංශයේ ලේකම්තුමාට යවනවා. එතකොට මුදල් අමාත්‍යාංශය. එතකොට මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා මේක අදාළ ආයතනයට යනවා. එතකොට මේ අදාළ ආයතනෙන් දෙන උත්තරය මුදල් අමාත්‍යාංශයේ ඇඩිෂනල් සෙක්‍රටරි කෙනෙක් හරි සෙක්‍රටරි කෙනෙක් හරි ඒක ගැන හොයලා බලලා අධ්‍යයනය කළා ස්ක්‍රීන් කරලා තමයි ඒක යවන්නේ අග්‍රාමාත්‍යතුමියට. ඊට පස්සේ අග්‍රාමාත්‍යතුමියගේ ඒ අමාත්‍යාංශයේ ඇඩිෂනල් සෙක්‍රටරි හරි සෙක්‍රටරි හරි අධ්‍යයනය කරලා එහෙම නැත්නම් ඩිරෙක්ටර් කෙනෙක් හරි අධ්‍යයනය කරලා තමයි ඒක දෙනවා අග්‍රාමාත්‍යතුමියගේ පෞද්ගලික කාර්ය මණ්ඩලයට. ඊට පස්සේ පාර්ලිමේන්තු කටයුතු ලේකම් පෞද්ගලික ලේකම් ඒක චෙක් කරෙන් පස්සේ තමයි අග්‍රාමාත්‍යතුමිය ඇවිල්ලා පාර්ලිමේන්තුවට ඇවිල්ලා කියන්න ඕන. දැන් එතකොට කියන්නේ දැන් අග්‍රාමාත්‍යතුමිය ගිරවෙක් වගේ ලියලා දෙන එක කියනවා කියලාද මේ වසන්ත මැතිතුමා කියන්නේ? කිසිම තහවුරු කිරීමකින් තොරව දේවල් කියනවා කියලාද කියන්නේ? මේක තමයි අපිත් කිව්වේ. මේ ආණ්ඩුවට කිසිම වැඩක් බෑ කියලා ඒක තමයි අපිත් කිව්වේ. ඉතින් දැන් ඔබතුමාලම කියනවා. හැබැයි වසන්ත මැතිතුමා ගැනයි අග්‍රාමාත්‍යතුමිය ගැන ගත්තම අපිට මැනීම දෙකක් තියෙනවා. එතුමා ආචාර්යවරියක් හැටියට ඒ වගේම එතුමියගේ වැඩපිළිවෙල ගැන යම්කිසි පැහැදීමක් තියෙනවා. එදා අර ජාතික ලැයිස්තුවෙන් වසන්ත මැතිතුමා අග්‍රාමාත්‍යතුමිය වෙනුවට ගෙනාවන අදට 103 තමයි. හැබැයි අද එතුමා ඇවිල්ලා කියනවා සම්පූර්ණ මගේ නම කිය අග්‍රාමාත්‍යතුමියට දිගටම පහර එල්ල කරා. හැබැයි මේ කරුණු දුන්නේ කොහෙන්ද? කරුණු දුන්නේ මුදල් අමාත්‍යාංශේ. මුදල් අමාත්‍යාංශේ ප්‍රධානියා කවුද? රටේ ජනාධිපතිතුමා. රටේ ජනාධිපතිතුමාගේ අමාත්‍යාංශෙන් අග්‍රාමාත්‍යතුමියට තොරතුරක් ලබා දීලා ඒ තොරතුර කිව්වම JP එකේ මාලිමාවේ හරිනි අග්‍රාමාත්‍යතුමියගේ පිළිතුරු වැරදි කියලා JP එකේ අපේ වසන්ත මැතිතුමා ඇවිල්ලා දිගින් දිගටම ප්‍රහාර එල්ල කරනවා. ඒ වගේම මම දැක්කා වසන්ත මැතිතුමා සුසුකම් ගැන එහෙමත් මම දැක්ක රෝහිතගේ සුසුකම් ටික පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන මම ඉතින් පාර්ලිමේන්තුවට නැති කෙනෙක් ඉදිරිපත් කරන්න බෑ. හැබැයි මම වසන්ත මැතිතුමාගේ සුසුකම් සහතික ඉල්ලන්න යන්නේ නැහැ. මොකද රංගවල මහත්තයාට වෙච්ච දේ වසන්ත මැතිතුමාට වෙනකොට මම කැමති නෑ. ඒකින්ද මම ඔබතුමාගෙන් ඉල්ලන්න යන්නේ නෑ. ඒකින්ද ඉල්ලල වැඩකුත් නෑ. හැබැයි ඉල්ලන්න යන්නෙත් නෑ. ඒකින්ද ගරු කතානායකතුමනි නියෝජ්‍ය කතානායකතුමනි අපිට මේක ඔප්පු කරන් තිබ්බේ දෙකයි. රටට ආයෝජන එද්දී හැමදාම ඔබතුමන්ලා බොරු කිව්වා. මේක 1 රුපියලක් වියදම් කරලත් නෑ. රටට ආදායමකුත් ඇවිල්ලා. හරි ගාන හරිනි අමරසූරියද වසන්ත මැතිතුමාද කියලා ඔයගොල්ලෝ බේරගන්න. ඒ වගේම ගරු කතානායකතුමනි අපේ සුනිල් හඳුන්නෙත්ති මහත්තයා මේ දිගටම කතා කරද්දී
අපිට එල්ල මේ කතා කරද්දි තේරිච්ච දෙයක් තමයි මෙතුමන්ලා හැඟීමක් දෙනවා මේ 2022 තමයි අපි රට බාරගත්තේ වань. එතුමන්ලා කියන මේ රිසර්ව්ස් ගැන කතා කරත් ආර්ථික වර්ධනයේ ගැන කතා කරත් ඩොලර් එක ගැන කතා කරත් මේ මොනවා ගැන කතා කරත් මෙතුමන්ලා හැසිරෙන්නේ 2022 වගේ. අනේ එහෙම රටක් නෙමෙයි ඔබතුමන්ලා බාරගත්තේ. ඔබතුමන්ලා බාර ගන්නකොට අන්තිම කාර්තුවේ ආර්ථික වර්ධන වේගය 5.3යි. ඊට පස්සේ ඩොලර් රිසර්ව් එක තිබුණා ඩොලර් බිලියන 6ක්. ඊට පස්සේ අනිත් පැත්තෙන් ගත්තම මේකේ තිබුණා කෘෂි වර්ධන වේගය 0.9. චානක you have 2 minutes. ඒ වගේම කාර්මික වර්ධනයේ තිබුණා 11.2ක්. ඒ වගේම පොලි අනුපාත එක ඩිජිට් එකකට ඇවිල්ලා තිබුණේ. LC අරින්න බැරි තිබ්බ රටක් නෙවෙයි. ඒ වෙලාවෙත් තෙල් ගෙනාව LC වලින්. මේ වගේ බොරු කියන්න එපා. ඔබතුමන්ලා හැබැයි බාරගත්තා මොකද උනේ? 5.3ට තිබ්බ ආර්ථික වර්ධන වේගය අද 4.8කට කඩාගෙන වැටිලා. 0.5කින් අඩු වෙලා. ඔබතුමන්ලගේ පළවෙනි කාර්තුවේම 0.5කින් මේ අවුරුද්දේ අඩු වෙලා. ඊට පස්සේ කෘෂි වර්ධන වේගය ප්ලස් තිබුණේ පොසිටිව් තිබුණේ 0.9ක් තිබුණේ. අද කෘෂි කර්මාන්තේ විනාශ කරලා පොහොර ටික වෙලාවට දෙන්නේ නැතුව සල්ලි ටික වෙලාවට දෙන්නේ නැතුව මේව පරක්කු කරලා අද කෘෂි කර්මාන්තය ඍණවලට ගිහිල්ලා ඍණ 0.7යි කරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒකෙන්ට තමයි ඔබතුමන්ලා මේ රට අරගෙන යන්නේ. ඒ වගේම තමයි ගරු කතානායකතුමනි දිගින් දිගටම අද මම දැක්ක ගරු ජනාධිපතිතුමත් කිව්වා පාර්ලිමේන්තුවේ චෝදනා එල්ල කරනකොට එළිය මේක CID එකට ගිහිල්ලා කියන්න කියලා. හැබැයි අර CID එකේ පැමිණිලි දාලා තියෙනවා කන්ටේනර් වංචාව ගැන. ඇයි ඒ ගැන අද වෙනකන් කිසිම විභාගයක් වෙන්නේ නැත්තේ? අද ඒක ගැන පාර්ලිමේන්තුවේ කතා කරන අය, එහෙම නැත්නම් එළිය කතා කරන අය, ඒගොල්ලෝ ගෙනලා CID එකේ ප්‍රශ්න කරනවා. අදටත් ඒක බාරගත්ත නියෝජ්‍ය ඇමතුමා ගේට්ටුවට උපදෙස් දීපු නියෝජ්‍ය ඇමතුමාගෙන් එක වචනයක් අරගෙන නැහැ. නිලධාරීන්ගෙන් එක වචනයක් අහන්නේ නැහැ. මේ දෙකේ මුනේ එක වගේ. බැඳුම් කර වංචා වෙච්ච වෙලාවෙත් මේ වගේම දෙයක් තමයි උනේ. බැඳුම් කර වංචා වෙලාවෙත් ඒක හදිසියක් හැදුවා. කන්ටේනර් වංචාවෙත් හදිසියක් හැදුවා. බැඳුම් කර වංචා වෙච්ච වෙලාවෙත් මොකද්ද කරේ? CID එක ගෙනියනවා වෙනුවට එහෙම නැත්නම් බ්‍රයිබරි කමිෂන් ගෙනියනවා වෙනුවට මොකද්ද කරේ? කමිටු දැම්මා. ජනාධිපති කොමිෂන් දැම්මා. කන්ටේනර් වංචාවේ මොකද්ද වෙලා තියෙන්නේ? ඒකෙත් CID එකෙන් පරීක්ෂණ වෙන්නේ Honorable DV Chanaka, your time is up. බ්‍රයිබරි කමිෂන් එකෙන් කිසිම පරීක්ෂණයක් වෙන්නේ නැහැ. ඒ වෙනුවට ජනාධිපති කොමිෂන් දාලා මේකේ පරීක්ෂණ එන්න පරක්කු කරනවා. එයිද CID එකේ අධ්‍යක්ෂක ෂුවර් නැද්ද? බ්‍රයිබරි කමිෂන් එකේ DG ෂුවර් නැද්ද? ඇයි ඒගොල්ලන්ට මේ පරීක්ෂණේ බාර දෙන්නේ නැත්තේ? බාර දුන්නොත් මේකට අහුවෙන්නේ ආණ්ඩුව. ඒකින්ද මේක බැඳුම් කරේටත් එහා ගිහිපු වංචාවක්. හැබැයි ඒක වහන්න ආණ්ඩුව සිතාමතා කටයුතු කරනවා. බොහොම ස්තුතියි.